අයිබෝන් චුටි දුවේ පුතේ හැමෝටම සුබ සැන්දෑවා රයිට් ලොකු පිටසක් නෑ එසම මම මයික් ඔන් කරන්න කතා කරන්න පුළුවා चुट्टा मन के अर्थमाते निबंधन अरे ना निबंधन ये गान ना माहू बस कोटा से ना पैर लगान ना सर अब ते काउ दे साबिनो निबंधन ये अध्याय मदर ओने बुते सर मामा मंडलवे ने सर साली ते माटे पे मंडलवे ने इतने कमागे वेरा दक्के रूप पे करे निबंधन ये देने वाकी उपमा एक बालान नो नी लेबुन सर मामा तो जॉइन तूने अदर काउ दे में කවුද පුතේ අද දවසේ විමෝදා විමෝදා බැටිය කොහෙද ඉස්කෝලේ විමෝදා කොහෙද ඉස්කෝලේ සර් නිබන්ධනේ ශාස්ත්‍රාලංකාර විද්‍යාලය කොහෙද බැටිය අනන්නවර ශාස්ත්‍රාලංකාර විද්‍යාලය අනුක්කම අනුක්නුවර අනුක්නුවර एक और इधर बालांगड़े बालांगड़े राइट नहीं एक तो मैं बालांगड़े आलू नूर है तो आपको यार आलू नूर आप पीना तो क्या लगा ना एक एक बार मार बैठे ओ मजाक करने से एक बार यो पेपर निबंधने में समा टाइम में निबंधने इतनी मैं बैठे हूँ मामा हरे दें मैं ग्रुप मुदाल के रूप में सियालू देना आना वाली बंद नहीं दें माँ हरे दें कहाँ गिन है वो मन छुट्टा ते माँ भी दें छुट्टा ते माँ भी कहाँ गिन है वही बोल लो मुदाल केवल ना ऊपर आने वाले इन बंद नहीं है लेबी ना वाह वो ग्रुप पे करना संबंध वेला इन ना वाला මුදල් ගෙවලා ඒ ගෲප් එකට නිබන්ධනය ලබා දීලා තියෙනවා ඒක මුද්‍රණය කරලා ක්ලාස් එකට එන්න තමයි ඕනේ හරිද අද පොඩි මිස් අ පොඩ්ඩක් හරි අද එක මිස් වුණා නම් මම මේ ක්ලාස් එකේ වුණාට පස්සේ මේ ගෲප් එකට නිබන්ධනය දානවා එතකොට හෙට මුද්‍රණය කරගන්න මොකද හෙට පරිසරය ටික තියෙනවා ඒක නිසා ඒක වැදගත් හරිද දැන් හතර වසරේ යන්නේ පරිසරය ගණිතයයි මම කරන්නේ ඒ නිසා ඒක වැදගත් ඒ නිසා ඒක මුද්‍රණය කරලා තියාගන්න ඊළඟට ඔබ මුදල් ගෙවුවට පස්සේ ඔබට නිබන්ධනය ලැබෙනවද කියන අවධානයෙන් ඉන්න ලැබුණ නැත්නම් පොඩක් ආයතනයට කතා කරලා බලන්න හරි එතකොට දැන් යන්නේ ජනවාරි මාසේ නිබන්ධනය මේ ජනවාරි වරනකොට ওই නිබන්ධනය ඉවර වෙනවා ඊට පස්සේ පෙබරවාරි මාසෙට ආයි නිබන්ධනය ලැබෙනවා හරි එක මතකේ තියාගන්න. හරි අවධානයෙන් ඉන්න. සර් ඒ නිබන්ධනේ PDF එක ආයේ group එකට දානවද? සර් ඒකට හොඳයි. සර් ඒ නිබන්ධන කටලේ PDF එක group එකට දානවද? ඔව් group එකට දානවා. group එකේ ඉන්න අයට කියන්නේ group එකේ ඉන්නේ මුදල් ගෙවපු අය. එතකොට එයාට දානවා මම group එකට. හරිද? සර්. ආ. සර්. මංගාව තියෙන නිබන්ධනේද? පරිසරයයි සිංහලයි දෙකම කවලමේ නේ දැම්මේ අනිවාර්ය ඔව් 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 දෙකම එකට තියෙන සර් කරන්න නිසා සර් ඒක එකට දැම්මා සර් මට ටියුට් එක ගත්තා
මොකද පුතේ निबंधने क्लास एक मुद्रण लास्ती कर अरे मट विनाड़ी अदाल निबंधने शेखरा पाड़े सर सेला महंगे माइक कौन ला हरे सेला महंगे माइक कौन ला हाँ हाँ पढ़ाई ना मैं यार अरे पढ़ाई ना बंद नहीं नहीं तो कराने ओपे दे पढ़ाई ना तब मैंने ती काटती है इन्ना वा ये ना काटती है इन्ना वा हाँ माकला लिया सामान्य अरे මතක් කරන්නේ නැහැ මේ නිබන්ධනය ගත්තද ගන්න කියලා මොකද මේ एक क्लास से कतपर आपको है ना
हरे बुद्धे ना पढ़ांगा मुं හරි මැසේජ් දාලා තියෙනවා හවස 4ට ක්ලාස් එක චේන්ජ් කරන්න බැයිද කියලා ඇත්තරම එහෙම ක්ලාස් ටයිම් චේන්ජ් කරන්න නම් බැහැ හරි ක්ලාස් ටයිම් චේන්ජ් කරගන්න බෑ සාමාන්‍යයෙන් හැමදාම අපි මේ ටයිම් එකට යන නිසා हतर अभी सामान्य क्लास टाइम पुनवसर पहामार अयामार हतरवसर अयामार अट पहावसर अट नमयमार ये टाइम का तमें सत्य दवस पहाट अभी आने थिंग अब कोई बार चेंज करवा हेब ई थिंग मेहम उदरा मगे क्लास मारे अद පරිසරය කරලා හිට මුඹස කරන්න පුළුවන් ඒ උදව්ව මට කරන්න පුළුවන් ඒත් ඉතින් මම දන්නේ ඒක කොහොමද කියලා ඉතින් ඊට වඩා වෙනස්කමක් කරන්න ඇත්තටම බෑ හරි මොකද තනි ගුරුවරයෙක් නෙමෙයි මම අපේ ටීම් එකක් ඉන්නේ ඒතකොට මේ ටීම් එකේ ගුරුවරුන්ටත් පුළුවන් ටයිම් දෙන්න ඒ නිසා හරි අමාරු වුණා සර් සවිනු මිස්සරට පේපර් එක ගන්න බැරි වුණා කියලා කියනවා इन मम ग्रूप पेपर दमट पास गण पुलवा पास इवरवे पेपर दिखे स्क्रीन दिना अरे राइट मैं कहता हूँ आपके निबंधन हैं मौबस वारिसरे तो आगे नाम है लियान नोने निबंधन हैं सलाम पेरियो लिया ला सो कहता मैं मालंग तीन ने हरे पेरियो कहता मैं दूर ने अभी हम लोग और आपके पाले में निर्णय करें मुझे नाम आते नतिया ये मैं क्लास से की वरुणा आरा पास से निबंधन हैं दान हुआ दाय
अरे वे पड़ा पुते उत्तर निबंधन चुट्टा बलागन पुतक हर मेट लिया सिंगल रचनावली पुते हर मेट लिया पास निबंधन लगट अरगन कत्तर पसे एक उत्तर टीका लिया लतिया अमान चुट्टा क्लोकु कलाव मनोहारी प्रश्न कटलवा मट कथा कर सर मुकद्दर कराने मगाते पड़ियो सर मुकद्दर कराने मामा दान संबंधुने अरे मैं चेदे किया वाला वो यार निबंधने दिए ना तो याते सर मुकद्दर कराने मामा दान संबंधुने सर ओ आप पिता हाईएंगो रोना मैंने अरे එහෙනම් මොකද කරන්නේ අපි? ඔයාතේ නිබන්ධනය තියෙනවද? ඔව් සර්. හරි පුතා එනම් මේ ඡේදය කියවලා උත්තර ටික ලියන්නකො. හා. ලෙව් වෙලා. එකෙන් අයින් වෙලා ලියන්නකො. ඊට පස්සේ අපිට වෙලාව මැස්ස පොඩක් අඩු වෙනකම් ඔයා ඔක ලියන්න අයින් වෙලා. හා. සර් අපිට හයියෙන් ගොඩවනවනේ. පුතාටත් දෙන්න තියෙන උපදේශ මේකයි මේ ඔයාලට නිබන්ධනය තියෙනවද ඔව් සර් ආරිසදෙසි එහෙනම් ඔයාත් අය ලියු වෙලා මේකට උත්තරේ ලියන්න කොහෙවත් යන්නේ නැතුව ඊට පස්සේ අටට කලින් වැස්ස නතර වුණොත් පිරවිල නතර වුණොත් ආයේ ජොයින් වෙන්න
යොමුලි වගීෂා වසිත වශික යොමුලි අර නිබන්ධනේ තියෙනවද අතේ? ඔව් තියෙනවා සර්. හරි. තුන් දෙනාම හතර වසරේද? හතර වසරේ සර්. රයිට්. එහෙනම් මේ මෙන්න මේ ඡේදේ. දැන් මේ ළමයි කීප දෙනෙකුට නිබන්ධනේ නැතිඳ මම ස්ක්‍රීන් ෂෙයා කරලා තියෙන්නේ. ආ. මේ ඡේදේ කියවලා ප්‍රශ්න ටිකට උත්තර ලියන්න. ආ හා. හරි සර්. තැන්කියු සර්. කොහෙද ඉස්කෝලේ දරුවෝ? හන්දස්ස විද්‍යාලය. හන්දස්ස. කොහෙද? කේරාදෙනිය. හරි මේ අපේ ප්‍රසිද්ධ ඉස්කෝලයක් නේද? ඔව් සර්. හරි. හන්දස්ස ක්‍රමයේ ක්‍රියාත්මක වෙච්ච ඉස්කෝලේ නේද මේ? ඔව් සර්. හරි. හිසාත අය කියන මේ මේ හිසයි නේද? හදවත අය කියයි ඒ ටික ක්‍රියාත්මක වෙච්ච ඉස්කෝලේ රයිට්. හරි සතුටුයි. එහෙනම් වැඩේ කරගෙන යමු පුතේ. ඉස්කෝලි. හරි. හා සර්. හරි. දැන් පටන් ගන්න වැඩේ. ඡේද කියවලා වැඩේ කරගෙන යන්න. ඔය මේ දැන් හරි. දැන් ඉස්කෝලේ එහෙම වැඩ කරනකොට පුතේ මම කතා කරනවා පුතාලා වැඩේ කරන කතරේ. ඉස්කෝලේ එහෙම වැඩ කරනකොට සර් ටීචර් කියනවා ළමයිනේ කටවල් ටික වහගෙන පොඩ්ඩක් වැඩ කරන්නකෝ කියලා. හරිද? එහෙම කියනවනේ වාගේ ටීචර්ත් කියනවා මමත් කියනවා අපි කියනවා. එතකොට දැන් ඉතින් මෙහි මේකෙ මෙහිමයි කටවල් වහන්න බෑ මයික් ටික ඔෆ් කරගන්න. හරි. රයිට්. අනේ අරක තියන්න කතර දෙනවා මගේ. सर तुम मैंने प्रश्न पहनना नहीं साड़ीमेंद
तुम्हें पहने पहनना सर तुम मेरे बैग में पहन ये तो नहीं भूल गया निको सर तुम्हें नहीं उत्तर लिया उत्तर लिया उत्तर लिया प्रश्न पेन सर तुम मेरे प्रश्न पे ना सर तुम मेरे प्रश्न पे ना
හරි දැන් නම් වෙලාව ඇති නේද ලියලා ඉවරයි නේද ඔව් සර් ඇලියලා ඉවරයි සර් හරි අනුදී හරි අහන් ඉන්න අනුදී අනුදී ඡේද කියවමුද කියවමු සර් හරි කියන්න පුතේ ඔයා කියන්න अलंकार तुलाई दले बीर करु लेसे पेनुना दे वानये बेहिविन सुंदरये तन तन वलिन गलायने एलदोले वालनिसा वानये पुराम एते सिसिल सिसिला सिसिलक सिसिलस सिसिलस की आकार දිය දහරා ගලා යන හඳ වනයේ ඇත්නියද බව බින්ද තමයි වනයේ පුරා පියාසර කරන කුරුලන්ගේ නාදයේ මිහිදි බවක් ගෙන දෙයි තනක මොනරාපිල් ඉඳ හානටයි ආකාරයේ ඊටම මනහරය ගසින් ගසට පැන යමින් පළවැල් සොයන අඳුරු රංචු වනයේ දැකිය හැකි සුනඹ දසුනකි හරි පුතේ හොඳයි හැබැයි ඉතින් හොඳයි කියන්න බෑ ගොඩක් මේ නිබන්ධනේ ළඟට ආවට පස්සේ පොඩ්ඩක් ඔයා කියවලා බලන්න ඕනි හරිද ඊට පස්සේ එසන්දි කියන්න පුතේ සර් පේපර් ආ රයිට් හරි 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 බිනුක ඔව් සර් යෝමුනි බන් මේ ඡේදේ වනේ ඉතාලංකාරය සම තැනකම ඇති ගස් වැල් සහ ඒවායේ හට ගන්නා මල් සහ ගෙඩි එහි අලංකාර බව තවත් වැඩි කරයි.
තත්සල් බහුල නිසා දවල් කාලයේද වනය අඳුරු ස්වාභාවික ස්වභාවයක් උසුලයි. බැලූ බැල්මට ඒ අන්ධකාරය බියකරු ලෙස පෙනුණද වන වනය බෙහෙවින් සුන්දරය. තන් තන් වලින් ගලා ඇල දොළවල් නිසා වනය පුරාම ඇත්තේ සිසිලකි. තිත්ත පැටව් ඇල දොළවල පීනන ආකාරය ඉතාමත් දකුම් කළුය. දිය දහරා ගලා තන හඬ වනයේ ඇති නිහඬ බව විඳ දමයි. අනේ පුරා පියාසර කරන කුරුල්ලන්ගේ නාදය මිහිරි බවක් දෙන දෙයි. තැනෙක් මොනරා පිල්ලිදහා නටන ආකාරය ඉතා මනහරය. කසින් ගසට පැන යමින් වලපැල් පළවැල් සොයන වඳුරු රංචු වනයේ දැකිය හැකි සුලබ දසුනකි. රයිට් ගුඩ්. අපි යමු සසලිය කියන්න. හරි, අසලියා කියන්න. වනය ඉතා අලංකාරය. සැම තැනකම ඇති ගස්වැල් සහ ඒවායේ හටගන්නා මල් සහ ගෙඩි එහි අලංකාර බව තවත් වැඩි කරයි. ගස්වැල් බහුල නිසා දවල් කාලයේද වනය අඳුරු ස්වභාවයක් උසුලයි. බැලූ බැල්මට ඒ අන්ධකාර බියකරු ලෙස පෙනුනද වනය බෙහෙවින් සුන්දරය. තැන් තැන්වල ගලා යන ඇල දොළවල් නිසා වනය පුරාම ඇත්තේ සිසිලකි. තිත්ත පැටව් ඇල දොළවල පීනන ආකාරය ඉතාමත් දැකුම් කළුය. දිය දහරා ගලා යන හඬ වනයේ ඇති නිහන බව බිඳ දමයි. වනය පුරා පියාසර කරන කුරුල්ලන්ගේ නාදය මිහිරි බවක් ගෙන දෙයි. තැනෙක මොනරා පිල්විදහා නටන ආකාරය ඉතා මනහරය. ගසින් ගසට පැන යමින් පළවැල් සොයන වඳුරු රංචු වනයේ දැක්කිය හැකි සුල්ලබ දසුනකි. රයිට්. අපි ආමු තව කෙනෙක්ගෙන්. කවුද කියන්නේ? හරි, කියන්න බැටිය. ආදිත්‍ය. වනේ ඉතා අලංකාරය. සෑම තැනකම ඇති ගස්වැල් සහ ඒවාට ගන්නා මල් සහ ගෙඩි එහි අලංකාර බව තවත් වැඩි කරයි. ගස්වැල් බහුල නිසා දවල් කාලයේද වනය අඳුර ස්වභාවය උසුලයි. බැලූ බැලුමට ඒ අන්ධකාරය බියකරු ලෙස පෙනුනද වනය දෙහිවත් සුන්දරය. තැන් තැන්වලින් ගලා යන ඇලදොළවල් නිසා වනය පුරාම ඇත්තේ සිසිලයකි. සිසිලසකි. තිත්ත පැටව් ඇල දොළවල් පීනන ආකාරය ඉතාම දකුණදකු මනලුය. දිහ දහර ගලා යන හඬ වනේ ඇති නිහඬ බව විව දමයි. වනය පුරා පියාසන කරන කුරුල්ලන් නාදය මිහිරි බව ගෙන දෙයි. තැනකම මොඩරා පිල් විහිදා නටන ආකාරය ඉතාම මනහරය. ගසින් ගසට පැන යමින් පළවැල් සොයන වඳුරු රංචුව වනයේ දැකිය හැකි සුළඹ දසුනකි. යොමුලි අලුත් යාළුවා.
ගසල් බහුල නිසා තව කාලයේදී කාලයේද වනය අදුර ස්වභාවය උසුලයි බැලූ බැල්මට ඒ අන්ධකාරය බියකරු ලෙස පෙනුණද වනය බෙහෙවින් සුන්දරය හරි පුතේ අනිත් එක හරි පුතේ පුතේ අනිත් යාළුවට කියන්න කියන්න විතර ටික එතන ඊළඟ තේද තන් තන් වලින් ගලා යන ඇල දොරවල් නිසා වනය පුරාම ඇත්තේ සිසිලකි. තිත්ත පැටව් ඇල දොර වල පීනන ආකාරය ඉතා දකුම් කළුය. දින දිය හරා ගලා යන හඬ වනයේ ඇති නිහඬ බව බින්ද තමයි. හරි අනිත් යාළුවා උතුරු කෙරේ. වනයේ පුරා ප්‍රයාසර කරන කුරුල්ලෝ නාදය මෙහි බවක් ගෙන දෙයි. යම් තනක මුනරා පිළ විදලා නටන ආකාරය ඉතා මනහරය ගසින් ගසර පැන යමෙන් බලවැල් සොයන වඳුර රංචුව වනයේ දකින්නට හැකි සුබල සුරබ රසනකි සුලබ දසුනකි රයිට් පැඩියෝ තව එක්කෙනෙකුට දෙන්නම් කියවන්න මේ පරණ යාළුවෙකුට ආදිත්‍ය කියවුවද නිසා දවල් කාලයේද වනය අඳුරු ස්වභාවයක් උසුලයි බැලුව බැලමට ඒ අන්ධකාරය බියකරු ලෙස පෙනුණද වනය බෙහෙවින් සුන්දරය තන් තැන්වලින් ගලා යන ඇල දොලවල් නිසා වනය පුරාම ඇත්තේ සිසිලසකි පිත්ත පැටව් ඇල දොලවල පීනන ආකාරය ඉතාමත් දැකුම් කලුය දිය දහර ගලා යන නිහඬ වනයේ ඇති නිහඬ බව තමයි වනය පුරා පියාසර කරන කුරුල්ලන්ගේ නාදය මිහිරි බනරා පිළිදහ නටන ආකාරය ඉතා මනහරය ගසින් ගසට පැන යමින් පළවය සොයා වඳුරු රංචු වනේ දැකිය හැකි හරිද ඔයාගේ ස්කෝලේ සර් හරි ටීචර් හරි පුතේ ඔයාගෙන් මේක ඔයාට කියනවා මේක අහන් ඉන්න මම දැන් තේ දෙයක් කියවනවා පුතාලා දුවලා හොඳට අහන් ඉන්න අහන් ඉඳලා මං අහන ප්‍රශ්න ටිකට උත්තර දෙන්න කියලා ඉතින් මට ඔක එහෙම කරන්න බැරි නිසා තමයි මම මේක මුද්‍රණය කරලා ප්‍රශ්න ටිකකුත් දාලා ඔයාට එව්වේ හරිද එතකොට
මේකෙදී අපි ගොඩක් දේවල් මෙතනින් ඉගෙන ගන්න ඕනේ හොඳට ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්න කෙෂාන් කෙෂාන් කොහෙද යන්නේ අහන් ඉන්න බලන් ඉන්න පුතේ මේකේ ඡේදෙන් අපිට ගන්න දේවල් ගොඩාක් තියෙනවා එකක් තමයි වනයේක අසිරිය හරි වනයේක අසිරිය කියන මාතෘකාවට අපිට රචනාවක් ලියන්න આવොත් ඔන්න ලස්සන වචන ටිකක් තියෙනවා පැඩිව මේකේ හරිද ආ වනයේක අසිරිමත් භාවය ගැන කියවෙන ලස්සන වචන ටිකක් තියෙනවා එතකොට අපි මේ වචන ටික මේකෙන් ඉගෙන ගන්න පුළුවන් ඊළඟට බලන්න මම මේ සර් අන්ඩර්ලයින් කරන වචන දොලවල දොලවල් හරි තැන් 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 වලින් මේ බලන්න මේ වලින් වල වල් මේවා තනි වචන විදිහට ලියන්නේ ගේ වල් දොලවල් පාරවල් පාර වෙනම වල් වෙනම ලියන්නේ පාරවල් හරිද ඊට පස්සේ හැම බීම වලින් ආ එකට යන්න ඕනි වචන හරි එක පොඩක් මතක තියාගන්න ඉස්සෙල්ලාම ඡේදෙට උත්තර ලියන්න කලින් හරි පැටියෝ දැන් මම අහන එක්කෙනා උත්තර විතරක් උත්තර දෙන්න ප්‍රශ්න ටිකට වනයේ අලංකාරයේ වැඩිවන්නේ කුමක් නිසාද කේෂාන් කියන්නකෝ බලන්න කේෂාන් ගස්වැල් වල හටගන්නා මල් සහ ගෙඩි නිසාය රයිට් ගුඩ් අරි ගස් ඒකේ චූටි දෙයක් තව එකතු කරනවා සර් පුතාගේ උත්තරේ හරි හැබැයි මෙන්න මෙහෙම ලිව්වනම් හරියටම හරි පැටියෝ සෑම තැනම ඇති ගස්වැල් සහ ඒවායේ හටගන්නා මල් සහ ගෙඩි නිසා අඩුපාඩු තියනවා නම් පැටියෝ හදාගන්න සෑම තැනම ඇති ගස්වැල් සහ ඒවායේ හටගන්නා ගෙඩි නිසා මේ හටගන්නා මල් සහ ගෙඩි ගෙඩි නිසා කියලා ලියන්න. ඔයාගේ අතින් දාන්න නිසා කියන වචන. සමතනම ඇති ගස්වැල් සහ ඒවායේ හට ගන්නා මල් සහ ගෙඩි නිසා කියලා ඔයාගේ අතින් දාන්න වචන. ගන්න අලංකාර බව ඊළඟට දවල් කාලයේ වනයේ අඳුරු වී ඇත්තේ අපිට උත්තරයක් දෙන්නකෝ බලන්න රද්මි රිද්මි රිද්මි ගස්වැල් බහුල නිසා ආරයට ආර පැඩේව ගස්වැල් බහුල නිසා තමයි දවල් කාලේ වනය අඳුරු ස්වභාවයක් ගන්න අඳුරු වෙලා තියෙන්නේ උදේ සමහර වෙලාවට ශිෂ්‍යත්ව විභාගෙට මේ ප්‍රශ්නේ මේ විදිහටම දාන්න පුළුවන්. හරි? ආ ඔය වගේ උතනින් දාන්න පුළුවන් ඔය විදිහට. හරි. වනයේට සිසිලසක් ගෙන දෙන්නේ මොනවා නිසාද? අපි ඒකට උත්තරයක් අහමුකෝ මේ. අසලියගෙන්. ආසලියගෙන් අහමුකෝ රාසය කියනවා මට අසලියගෙන් අහන්න. තැන් තැන් වල ගලා යන එළදලවල් නිසා. තැන් තැන් වලින් ගලා යන එළදලවල් නිසා වනයේ පුරාම ඇත්තේ සිසිලසකි. එහෙනම් පැඩිය උත්තරේ මෙන්න මේක. තැන් තැන් වලින් ගලා යන ඇලදොලවල් නිසා කියන උත්තරේ ගමු අපි. Right. වනේ නිහඬ බව බිඳ හෙලන්නේ කුමකින්ද කියලා අහනවා
मंगे कहा ना वहां उत्तर याद एक महान नाम सादेसी के सादेसी माने निहट बाव विदिन हेराने कुमाकिंद दिए दहारा गला याना कुट दिए दहारा गला याना हंड्रेड तमाई वाने ऐति निहट बाव विदिन ने दिए दहारा गला याना हंड्रेड वेनम कुट लिया ने पाए कटे इतनी नतर वेनम गासिंग गासे ते पहने हमें वंदुरो सो यानि कुमार दे अभी हम वहीं के में अभी हम वहीं के चानू के गेम चानू के सही पब्बी के लिए कलिया कानों ने दे बात बोलते वही बोर्ड के लिए कलिया कानों ने बोर्ड के नहीं नहीं बोर्ड के तीनों मुकुल लिया नों ने යසින්දු උත්තරය දෙන්න අවසානයකට පළවැල පළවැල දැන් ඔයා මේක ලිව්වනම් එහෙම මෙන්න මේ විදියට වෙන් කළා පළ වෙනමයි වැල් වෙනමයි පළ පළ කියලා අපි අදහස් කරන්නේ යන්න කියන අදහස වැල් වැල් පළ පළ කියලා ඒතකොට අදහසක් එන්නේ ද එක වචනයක් විදියට නේද පළවැල් मधुर होया नेपाल वै हरिपुते अपे पालवी वेटे हरि निबंधने दें अहांगी हम ओम अपने इलांगड़ तीयने लसन कतांदरे आतीयन वा पंडितुमा सह तोटिया कियन कतांदरे सुताल हम ओम निबंधने दें हम ओडम लबुनाड पास्से මේ කතන්දරේ ලස්සනට කියවලා හොඳට මතකෙට ගන්න ඕනි. මතකෙට අරගෙන ඊළඟ දවසේ හම් වුණාට පස්සේ මේකේ තියෙන පුංචි අභ්‍යාසයක් ඒක කරන්න ඕනි. මෙහෙදි කරන්නේ පන්තියේදි කරන්නේ. ගෙදරදි කරන්න එපා. හරි. හරි. එහෙනම් ශ්‍රේයා එක අයින් කරනවා මම. දැන් දැන් සාලි මක් කියනවද? ඔව් වැඩි ඔයකට තමයි ලැස්ති වෙන්නේ. එකේ ඉඳලා අංක දාගන්න 10 වෙනකන් දිගේ ලියලා අද ඇවිල්ලා 6 වෙනිදා අසාලෙවිම ලියන්න ලෑස්ති වෙන්න. සර් මම හැමදාම ගෙදර ඉඳන් අසාලෙවිම කියලා එකේ ඉඳන් 10ට නිකන් දාන් ඉන්නේ. අන්න බලන්න කොච්චර හොඳද අපේ කවුද? බිනුක නේද? සර් अरे वंदयालुए वेरी गुड එහෙම තමයි සූදානම කියන්නේ මත්තේ එහෙමයි ආ ගොඩක් කට ඉන්නවා නේද එහෙමයි හරි වැඩිය හරි आपे आलू चालू की मदद ने किन्ना वाली आह ये आपे आलू चालू की मदद ना रखें ना पुत्र आपे हमें दामा साली मार लिया ना माँ आपे पोताश भी दबे असाली मार लिया ना उन्हें सर कैमरा ऑफ करना माँ आह वो आटा किया ना माँ सर बोर्ड के लिए ना तेरे पास हंसुई काले आती तो रोई अरे आह हम वो मैं रूला कर रूला किया අපි පටන් ගමු සපඩකිනක සලින් කියලා කනක හරි හරි
अरे अंक एक अंदुरु अंदुरु पोड़ा किंड सर अरे देखा अंक एक अंदुरु अंदुरु अरे अंदुरु देवनी वाचने एले दोले वाल एले दोले वाल वचन देखा හතරවෙනි වචනේ දැකුම් කළු මොකද්ද සර් දැතුම් මොකද තුන්වෙනි වචනේ අන්ධකාරය හතරවෙනි වචනේ මොකද්ද දැකුම් කළු देखुं कालू ने दे
ඉන්න බැඩි ඔය පහ කිව්වේ නෑනේ ඉත අහන් ඉන්න පුරුදු වෙන්නකෝ තව යාළුවෝ ගොඩාක් මේක ලියා ගන්න බැරුව දඟලනවා එහෙම මැදින් අහන්න එපා ප්ලීස් චුට්ටක් දෙමව්පියෝ දරුවන්ට ලියන්න චුට්ටක් උදව් කරන්න අහන් ඉඳලා හරි දැකුම් කලු අතරවෙනි වචනේ अरे अंक पहा सुलेबे सुलेबे सुलंगदे नहीं नहीं सुलेबे सुलंगदे नहीं सुलेबे अरे सुलभ है। अरे देख आ रहा है यालू आ हाय भी नहीं कर लिया ने। यार पासे मांग दो क्या ना माँ। आंका हाय है। बीए कारू बीए कारू अरे इधर पास से आंका हाथ है वांदुरु रंचु ते हाथ मोकते वांदुरु रंचु अंक आठ स्वभावया अंक आठ स्वभावया से अंक आठ मुकाते स्वभावया सर अतमकद्द स्वभावयक अरे अंक नाम है सिसिलस अंक
අංකාටමකද සර් ස්වභාවයක් අතමකද අංක 7 වඳුරු රංචු අංක 7 වඳුරු රංචු අංක 8 ස්වභාවයක් අංක 9 සිසිලස दहाई मकाद से अंक नाम है सिसिलस अंक दहाई है मोनेरा मोनेरा लियली वराई से अरे सद्ध में लियली वराई अरे अरे हाउरुवाद माइक कौन करने है मामा देंग आए किया ना माँ එතකොට ආයේ රීචෙක් කරගන්න චෙක් කරගන්න ඕනි මයික් ඔන් කරන්නේ නැහැ කිසි කෙනෙක් අලිය පොඩි කෙනෙකුත් ක්‍රියාවක් ක්‍රියා ගන්න අංක 1 අඳුරු අඳුරු අංක දෙක ඇල දොළවල් අංක තුන අන්ධකාරය අංක හතර දැකුම් කළු අංක පහ සුළඹ අංක 6 බිය කරු අංක 7 වඳුරු රංචු අංක 8 ස්වභාවය අංක 9 සිසිලස අංක 10 මොනරා හරි කාට හරි බැරුණාද වචනය කියා ගන්න නෑ සර් ඉතින් එහෙම ප්‍රශ්නයක් ආපුවාම බැරි වුණ කෙනෙක් උතේ මයික් එක ඔන් කරන්නේ අනිත් අය මයික් ඔන් කරන්න එපා අපි පුරුදු පුරුදු වෙන්න ඕන රයිට් ඔන්න පුතේ බලමු වචන ටික එනවා නම්බර් 10 ශ්‍රී ලංකද දැන් ඉතින් බලා ගන්න තමයි තියෙන්නේ බෝඩ් එක හරි අඳුරු කියන මොන බැරිද සංඥා දූ තියෙන්න ඕනි ඇලදොලවල් කියන මොන වචන දෙකක් ඇල මූර්තද දොල මූර්තද වල් එකට තියෙන්න ඕනි අන්ධකාරයේ මහ ප්‍රාණ ද තියෙන්න ඕනි දැකුම් කරු දන්තද විලන්න තියෙන්න ඕනි සුලබ සුලබ මේ දැන් කතා කරපු ඡේදයේ වචන ටික පැටියෝ මේ දුන්නේ මම ආ සිහි කල්පනාවෙන් කියවන්න කියන්නේ ඒකයි කියවන කොට දෙය බිය කරු වඳුරු සංඥක දුයන්න රංචු වෙනම ලියන්න ඕනි ස්වභාවය ස අල්සයන්න මහා ප්‍රාණ බා සිසිලස මොනරා මොඩලා එන්නේ මොනරා හරි එහෙනම් ලකුණු ගත්ත විදිය මම chat box එකට දාන්න මයික් ඔන් කරලා කියන්න එපා හරි දැන් අහන් ඉන්න ඔයාලා චෙක් කරන ගමන් අහන් ඉන්න මේ වරදින හැම වචනයක්ම තුන් වාරක් වත් ලියන්න හරි ඒක ලියුවට පස්සේ ආයෙ කවදාවත් වරදින්නේ නැහැ හා යම් දෙයක් කියවනකොට අවධානයෙන් කියවන්න අකුරු කොහොමද ලියෙලා තියෙන්නේ කොහොමද ලියෙලා තියෙන්නේ කියලා අවධානයෙන් කියවන්න එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ හරි දැන් අහන් ඉන්න පැටිය හැමෝම අද සින්දුවක් කියන්න වෙලාව දෙන්න විදියකුත් නැහැ බිනුක 10න් 10යි කියනවා හරි මෙහෙමයි අයිලෑන්ඩ් ආයතනය ඔබට බොහොම සාධාරණව හැම දෙයක්ම
सेवनी दाइन हताई सेवनी हरे बहुत साधारण मुदला कटे उपयाल का सीआर पके मुदला कटे विषयां बहुत विधि का कड़ला शिष्यत्व विषयां टीको अपडे लगा दे रहा इधर मामू विश्वास करना मैं आयत ने आप विधि कटे ताऊ लोकु मुदला अपडे परित्याग करने बैरी विलावत मैं आयत ने बहुत में साधारण में मैं समाज से व्याप करना किला के विलावत मुदला එවිතරක් නෙමෙයි හයෙන් උඩ 6 11 පන්ති දෙකකට බොහොම සාධාරණ මුදලකට ඔබට මේක ලබා ගන්න පුළුවන් වෙලා තියෙනවා මේ අධ්‍යාපන කටයුතු ටික. ඉතින් විශ්වාසවන්තව හා ඔබේ ළඟ ඉඳගෙන ඉන්නවා වගේ. ආ දරුවා ඔබේ ළඟ ඉන්නේ ආරක්ෂිතයි අනාරක්ෂිත නැහැ. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක අපේ ජනවාරි මාසෙට අපි බලාපොරොත්තු වෙන ඔබ සියලු දෙනා අපිත් එක්ක එකතු වෙයි කියලා. ඒක නිසා ජනවාරි 10 පත් වෙන්න කලින් අපි කියන්නේ ඊළඟ සතිය වෙනකොට මුදල් ගෙවලා අපිත් එක්ක එකතු වෙන්න ලියාපදිංචි වෙන්න ජනවාරි මාසෙට වැඩ කරන්න. ඔබට නිබන්ධනයක් ලැබෙනවා. නිබන්ධනයේ මම මේක ඉවර වුණාට පස්සේ ආයෙ ගෲප් එකට දාන්න මේක මුද්‍රණය කරගෙන ඔබ ඊළඟ දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඒ කියන්නේ හෙට දවසේ අපි කතා කරන්නේ පරිසරය ඔබත් එක්ක නිබන්ධනයේ පරිසරය කොටස හොඳට බලාගෙන කරගෙන ඉන්න මම තුන හතර පහ කියන පෙළපොත් ටික ස්කෝරේ පෙළපොත් ටික ගෲප් වලට දාලා තියෙනවා ඒවා ලබා ගන්න මොන හරි ගැටලුවක් එහෙම ලැබුණේ නැත්නම් මට ආයෙ මතක් කරා මම ආයෙ දාන්නම් පොත් ටික හම් වෙනකන් ඒ PDF ටික ෆෝන් එකේ තියාගෙන බලාගන්න දරුවොත් එක්ක වැඩ කරන්න ඔබත් දරුවොත් එක්ක එකතු වෙන්න හරි ඊළඟට යාළුවෝ මට මැසේජ් කරනවා 10යි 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 9යි 10යි 8යි ආ සමහර අය පොඩ්ඩක් ගැළළු සාගත වෙන්නේ නැති මේවා කියනවා හේනේ නැති වෙන්නේ නැති එනේ කාරණාත් එක. එහෙනම් හරි. එහෙනම් හිට හම් වෙන බලාපොරොත්තු වෙන්න සර් නවතිනවා. හැමෝටම සුභම සුභ රාත්‍රියක් වේවා. මේ වචන ටික වැරදිච්ච ටික ලියන්න. අහගෙන මේ වචන ටික අහගෙන අහගෙන මේ 10 7යි. හරි හරි අහගෙන මේ වචන ටික වැරදි වචන ටික ලියලා තමයි අර ලියන්නේ. I want to